ಇದವಾ ಮಿತ್ತೂರಿ ಸಾಮಾನ್ಯ ಉಂಬ ಅಹಲ ತಿನೋ ನರಿಗ ನರಿ ಬಹುವ ಪ್ರಸಿದ್ಧಯ ಸಿಂಹೋ ದಡಯಂಕರಾದ ಪಾಸ್ಸೆ ಪಸ್ಸಂಗೀಲ ಕಟುಲೆವ ಕಣ್ಣ ಸಾಮಾನ್ಯ ಮೇ ನರಿನಿಯಾಯ ಲಂಕಾವೇ ದೇಶಪಾಲನೆ ತಿಯೆನು ಉಂಬ ದನ್ನೋ ಅಪೇ ರಟೇ ಬಹುತರಾ ದಿನ ಚಂದೆರೆನ್ನೆ ಬಹುವ ವಿಲಾವಟ ತಮಂಟ ಸಬಾಲಸಮ ಆದರೇ ನೊಕರನ ಮಿರುಸ್ಸು ಹೂರಂಕನ ತಕ್ಕಡಿ ಅಮನೆಯಂಟ ಸಬಾಲಸಮ ಮಿನಿಸ್ಸು ತಮಂಟ ಆದರೇ ಕನ್ನ ಮಿನಿಸ್ಸುಂಟ ಚಂದೆ ನೊದಿನೀಮೇ ಪ್ರತಿಫಲೇ ತಮೈ ಅದ ವೆನಕೊಟ ಮೇ ರಟೇ ಮಿನಿಸ್ಸುಂಟ දහස් ගුණයකින් දුක් විඳිනට සිද්ධ වෙලා තිබෙන්නේ. ඒ කෙසේ වෙතත් මිත්තෝරුනි ඔබ දන්නා විජේදාස රාජපක්ෂ. විජේදාස රාජපක්ෂ කියලා කියන්නේ මහින්ද රාජපක්ෂත් ගෝඨත් එක ඩීල් එක ගහගෙන මේ වෙනකොට මහින්දලා කරපු හොරකම් මරකම් තක්කඩිකම් කුපාඩිකම් සියල්ලම ආරක්ෂා කරන පුද්ගලය. වගේම තමයි අවාසනාවකට මේ ආණ්ඩුවේ කැබිනට් සංශෝධන සිදු වුණත් මේ හොර තක්කඩිය සම්බන්ධයෙන් පැහැදිලි පියවරක් ගත්තේ නැහැ. මිත්තෝරුනි ඔහුගේ ලේකම්වරය තමයි දසුන් නහග නාගසේන දසුන් නාගසේන කියලා කියන්නේ මම නීති විද්‍යාලේ ඉන්න කාලේ ශිෂ්‍ය සංගමයේ හිටපු සභාපතිවරයා දසුන් නාගසේන ඒ කාලේ අද අලිහොරකම්කට අහුවලා ඉන්න තිලින ගමගේගේ හොඳම ඇම්බැට්ටයා ඔබ දන්නවා තිලින ගමගේ කියලා කියන්නේ විජේදාස රාජපක්ෂගේ හොඳ ප්‍රොඩක්ට් එකක් මිනිහා වගේම පල්හොරේ ඒක එසේ වෙතත් මිත්තුරුනි විජේදාස රාජපක්ෂ ඇමතිවරයා වුණාට පස්සේ මේ දසුන් අලුත් ගේමක් පටන් ගත්තා මෙතන හිටියා ගෝමස් කියලා පුද්ගලයා මේ ගෝමස් කියන පුද්ගලයා පෙස්සන් යමේ ප්‍රතිපලයක් විදියට මොකද ජොබ්බි කරනවා ඒ වගේම ගැහණුන්ගේ ලිංගික අල්ලස් ගන්නවා කියන තොරතුරු ලැබීමෙන් පස්සේ විජේදාස රාජපක්ෂ ඔහුව තමන්ගේ ඒ තනතුරෙන් පහ කරා හැබැයි මේ වෙනකොට දසුන් මේ පුද්ගලයා ළඟින් තියාගෙන ඉන්න පොඩි පොඩි ගණන් දීලා තමන් දඩයන් කරනව මස්පටු එහෙම ලේව කන්න දීලා මොකද දසුන්ගේ ලොකු බලාපොරොත්තුවක් තියෙනවා මේ වෙනකොට මහරගම ප්‍රාදේශීය සභාවේ සභාපතිවරයා වෙන්න ඉතින් ඒ කෙසේ වෙතත් මේ වෙනකොට දසුන්ට ගෑනු සප්ලයි කරන පුද්ගලෙක් ඉන්නවා SI ගලගෙදර කියලා. SI ගලගෙදර කොට්ටාවේ පොලිසියේ හිටපු කුඩු කේස් එකක් ඉඳ අහුවලා පොලිසියෙන් අයින් කරපු පුද්ගලෙක්. ඉතින් මිත්‍රෝනි පහුගිය දවස්වල අමෘතා ඉන්දු කියන කාන්තාව එනවා විජේදාස රාජපක්ෂ ගාව නඩුවක ප්‍රශ්නිකට. මේ ගෑණි පොඩ්ඩක් ඇහැට කන්ට පේනවා සාමාන්‍යයෙන් දසුන් නහගාවත්ත ටිකක් ඔය ටිකක් මේ කියන්නේ ලොරි මොඩල් එකේවට බොහොම ආසාවක් දක්වන පුද්ගලෙක්. ඉතින් මේ ගානු කෙනාගෙන දසුන්ට බොහොම ආදරයක් කරුණාවක් ඇති වුණා ඊට පස්සේ නඩුව පැත්තක තියලා මේ කාන්තාවට අවශ්‍ය වෙලා තිබුණා කොට්ටාව ප්‍රදේශයේ තුල සර්විස් ස්ටේෂන් එකක් දාන්න. ඔබ දන්නවා මේක බොහොම බරපතල වැඩක්. අදාළ ආයතන වලින් අවසර ගන්න ඕනේ. හැබැයි මේ ගානු කෙනා කරේ අන්න වසරෙන් ගොඩ කරපු ඉඩමක මේ සර්විස් ස්ටේෂන් එක දැම්. හැබැයි ඒ සඳහා ඇය විශාල මිලක් මේ දසුන් නාගසේනට දුන්නා. සාමාන්‍යයෙන් දසුන් සමන්ද विजयदास राजपक्ष विजयदास राजपक्ष बटेट को විජේදාස රාජපක්ෂ මහත්තයා මාර්ගම ප්‍රදේශයේ කොටන තව දේවල් ගැන අපි ඉදිරියේ දෙලි කරන්නට බලාපොරොත්තු වෙනවා. මිට්ටෝරණ මේ රටේ අධිකරණ ඇමතිවරයා මේ විදියට ලිංගික අල්ලස් අරගෙන නීති විරෝධී දේවල් පවත්වගෙන උදව් කරනවා කියන්නේ බොහොම අසික්කිත වැඩක්. මිට්ටෝරණ මේ වෙන විට කෙසේ වෙතත් ගමෙන් පෙස්සන් ගිහිල්ලා මේ අදාළ කාන්තාවගේ මේ වෙනකොට මේ සර්විස් ස්ටේෂන් එක වැහිලා. හැබැයි ඒ වෙනුවට දසුන් වෙන සර්විස් එකක් දෙනවා කියලා තමයි කතන්දරේ යන්නේ. එස්සයි ගලගෙදර දසුන්ට දක්වන මේ සහයෝගය නිසා දසුන් මේ වෙනුවට ඔහුට මේ හොරකමක් කරලා කුඩු පේස් එකට අහුවෙච්ච පුද්ගලයාට මේ වෙනකොට අධිකරණ වෛද්‍ය මේ මරණ පරීක්ෂණකමක් මරණ පරීක්ෂකකමක් දැනට ලබා දීලා තියෙනවා ඒ විතරක් නෙමෙයි එස්සයි ගලගෙදරගේ ගෑණිට මේ වෙනකොට අධිකරණ අමාත්‍යාංශයේ පියන් තනතුරක් දීලා තියෙනවා ඉතින් මිත්‍රවරුනි මෙන්න මේ විදිහට තමයි අධිකරණ ඇමතිතුමාගේ කෙරුවා අධිකරණ ඇමතිගේ වටේ ඉන්න පිම්පියෝ අධිකරණ ඇමතිට ගෑනු සප්ලයි කරනවට අමතරව අධිකරණ ඇමති කොටන ගෑනුන්ට වුණුත් ඔක කියනවා කියන එක බොහොම කනගාටුවෙන් සදහන් කරනවා. මහරගම නගර සභාව තුල සහ මහරගම ආසනයේ සම්බන්ධයෙන් සිදුවෙන මෙවැනි අමන දේවල් තව ඉදිරියට ගෙනීමේ බලාපොරොත්තුෙන් අදම ඔබෙන් සමු ගන්නවා. මිත්‍රෝනි අරගලෙන් තුරු ජයග්‍රහණ නමුදු පොබ්ලිසිපත් කරමින් මා ඔබෙන් සමු ගන්න. ඔබ සැමට ජය.